හලෝ කොහොම දුන්න අදත්තාව බ්‍රස්කො ට්‍රවල් ගිම්මානත් එක්ක මෙහෙට දැන් ස්ප්‍රීන් පටන් අරන් තියන්නේ වින්ට ඇකි වරයි දැන් අව්ව වැටෙන කාලේ පේනවනේ මේ වටේ මොන්දට දැන් ගස්වල කොළ දාලා එහෙම ඇවිල්ලා ලස්සනට පටන් අරන් තියෙන දැන් කියන්න දෙයක් තියෙනවා මේ ෂෙනිගන් හම්බුණා මේ සම්පූර්ණ හම්බුන්නේ නැහැ යා ෂෙනිගන් එක 100ක හම්බුනේ දැන් ගොඩක් කට්ටිය හිතනවා නිදහස් කියලා. නිදහස් තමා මේ යන්න පුළුවන් සම්පූර්ණ ඉතින් හම්බුන්නේ නැහැ සම්පූර්ණ එක හම්බුනාට පස්සේ මේ කොහොමත් වාහන වලින් එහෙට මෙහෙට යන්න පුළුවන් ඕන රටකට. පැන්න කට්ටිය පසුතැවෙ වෙනවා. ඉවසපු කට්ටිය මේ නිදහසේ ඉන්නවා දැන්. ටික දවසක් ඉඳලා ඔහොම මේ ID එක ආවට පස්සේ ඇප්ලයි කරලා යන්න පුළුවන්. සමා වෙන්න ඕන මොකද කලින් වීඩියෝ එකක් දාන්න බැරි වුණා. මොකද මේ කාර්ය බහුලත් එක්ක යන්න තියෙන්නේ ඉස්සරහට දැන් දිගටම දාන දැන් සමයක පටන් ගන්න යන්නේ ස්ප්‍රින් එකේ තියෙන්නේ. ඉස්සරහට හම්බෙමු වීඩියෝ වලදී. ආන්න මේ වීඩියෝස් මම යනින් ගමන ගත්තේ ඉතින් මේ සැලොන්ටාවල මේ පොඩි සිටි එකක් ගන්න. ඉතින් දැන් අත්‍තරම ලස්සනයි මේ සිටි එක. අර මම කලින් වීඩියෝ එක පෙන්නුවේ මේ ලොකු ලස්සනක් තිබෙන්නේ දැන් නම් ලස්සනයි. ඉතින් මේ ඉස්සරහට මම වීඩියෝ එකක් කරන්න ඉන්නේ කොහොමද මේ මෙහෙ ඉඳලා ඇප්ලයි කරන්නේ වෙන රටකට කොහොමද ට්‍රැවල් කරන්න යන්නේ වීඩියෝ ඔක්කොම ඒක හින්දා දිගටම ඉන්න මම එත් එක්ක කරන්දිලා කියන්න තියෙන අන්තිම වශයෙන් දිගටම ඉන්න මේ දවස් ටික පොඩ්ඩක් බිසි වුණා ඒකයි මට වීඩියෝ එකක්වත් කරගන්න බැරි වුණේ සමා වෙන්න ඕනේ මේ ඉස්සරහට ඕගොල්ලෝගේ හැම ප්‍රශ්නයකටම උත්තර දීලා මම වීඩියෝ ටිකක් කරන්න බොහොම ස්තුතියි මාත් එක්ක මේ විදිහට හිටියට සබ්ස්ක්‍රයිබ් කරපු කට්ටියටත් බොහොම ස්තුතියි දිගටම කරන්න එහෙනම් ජය වේවා පරිස්සමෙන්